මරණානුස්සති භාවනාවත් විශේෂ භාවනාවක්. මේක විශේෂයෙන්ම හඳුන්වන්නේ ප්‍රඥා චරිතයට, බුද්ධි චරිතයට. මරණානුස්සති භාවනා වැඩීම සඳහා ක්‍රම කීපයක් තියෙනවා. විසුද්ධි මාර්ගයේ තියෙන මාතෘකා 8ක්. එයින් කීපයක් අපි හඳුන්වන්න සතුටුයි. විශේෂයෙන්ම මේ මරණානුස්සතිය වැඩීමේදී තමන්ගේ හිතේ පහළ කරගන්න ඕනේ සතිය. කියන්නේ මනා සිහිය තියෙන්නට ඕනේ. මනා සංවේගය තියෙන්න ඕනේ. ඒ වගේම නුවණ හොඳින් අවදියෙන් තියෙන්නට ඕනේ. මොකද කාරණේ තමන්ගේ මරණය ගැන තැති නොගන්න. තමන්ගේ හිතවතාගේ මරණය ගැන ශෝක නොවන්න. තමන්ගේ අහිතවතාගේ මරණය ගැන සතුටු නොවන්න. අපට ඔය වගේ සිහියක්, නුවණක්, සංවේගයක් හොඳින් තියෙන්නට ඕනේ. මරණානුස්සතිය වැඩීමේදී බොහෝ සෙයින් ගුරු උපදේශ ලැබෙන්නේ තමන් දුටු විරු, තමන් දැකලා පුරුදු මරණයක් ගැන සිහි කරනවා. තමන්ගේ ගමේ නැත්නම් තමන්ගේ නිවසේ, නැත්නම් තමන් දන්න අඳුරන කෙනෙක් මරණයට පත් වෙලා තියෙන ආකාරය හිතින් බලනවා. දැක පුරුදු හැටියට හිතින් බලාගෙන තමන්ද තමන් ඒක මෙනෙහි කරනවා. මේ මරණය මටත් අනේ ඒකාන්තයෙන් පැමිණෙනවා. ජීවිතය අනීතයි, මරණය නීතයි, මරණය නීතයි, මරණය නීතයි කියන ඒ විදිහට තමන්ටත් ඒක ආරෝපණය කරගන්නවා. ඒක තියෙනවා පිළිවෙල රාශියක්. එකක් තමයි වධක පච්චුපට්ඨාන. අර කඩුවක් අමෝරාගෙන දැන් දැන් මරන්න එන වධකයෙක් වාගේ මේ මරණය උපන්දා පටන් තමා පසුපස එන බව මෙනෙහි කරන්නට ඕනේ. ඒ වගේම ගහේ ඉදුණු ගෙඩියක් බිම වැටෙනවා වාගේ, උදා වූ සූර්යයා බැහැගෙන යනවා වාගේ, උදා වූ හඳ මඬල බැහැගෙන යනවා වාගේ, ආතර නැගුණු වලාකුළ විසිරී යනවා වාගේ, මේ හැම එකක්ම කුඩා ඇළ දොළ නියං කාලෙ හිඳෙන්නා වාගේ, ඒ වගේ වතුර මතු පිට හැදිච්ච දිය බුබුල බිඳි බිඳි යනවා වාගේ, මේ මරණය ඒකාන්තයෙන් ක්ෂණයක් ක්ෂණයක් පාසා මා පසුපස එනවා, යම් වෙලාවක මරණය වෙනවා වෙනවාමයි කියලා තමන්ට තමන් ඒ මරණය ආරෝපණය කරගෙන හිතින් මෙනෙහි කරනවා. ඒකෙදී අරමුණු වශයෙන් ගන්නේ ජීවිතය අනීතයි, මරණය නීතයි කියන වචන දෙක. ඒ වගේම සම්පත්ති විපත්ති හැටියට බලනවා. සෑම සම්පත්තියක්ම විපතකින් අවසන් වෙනවා. ඒ වගේම මේ උපතින් ලබාගත් ජීවිත සම්පත්තිය මරණයෙන් විපතයට යනවා කියන එක නුවණින් මෙනෙහි කරමින් ජීවිතය අනීතයි, මරණය නීතයි, මරණය නීතයි හිතනවා. ඊළඟට මේ ලෝකේ හිටියා බොහෝ පුණ්‍යවන්තයෝ. ඒ වගේම මහා කාය බල ඇත්තෝ, බොහෝ ධනවත් අය, ඒ වගේම බොහෝ සෘද්ධිවන්තයෝ, බොහොම ඥානවන්තයෝ. ඒ ඔක්කොම ජීවිත අවසානයේ මරණයට පත් වුණා. ඒ වාගේ එවැන්නන් මරණයට ගියා නම් මා වැන්නන් ගැන කවර කතාවද? මට ඒකාන්තයෙන් මරණය සිදු වෙනවා. ජීවිතය අනීතයි, මරණය නීතයි, මරණය නීතයි මෙනෙහි කරනවා. ඒ වගේම මේ ශරීරය පවත්වන්නේ හිත, මේ ජීවිතේ පවතින්නේ කරුණු කීපයක් උඩයි. ආශ්වාස ප්‍රශ්වාස දෙක නිසා, ආහාර පාන දෙක නිසා, සතර ධාතුන් සමව පවත්නා නිසා, මේ ආදී කරුණු නිසා, ඉරියව් නිසා මේ ජීවිතය පවතිනවා. එතකොට ආශ්වාස ප්‍රශ්වාස අවහිර වීමෙන් මරණය වෙන්න පුළුවන්. ගන්න ආහාර පාන වස විස වීමෙන් අගුණ වීමෙන් මරණය සිදු වෙන්න පුළුවන්. ඒ වගේම සතර ධාතු අසමානව පැවතීම නිසා ධාතු ක්ෂෝභ නිසා මරණය සිදු වෙනවා. ඉරියාපථ අපහසුතා නිසා මරණය සිදු වෙන්න පුළුවන්. ඒ හේතු කොටගෙන හෝ මරණය සිදු වෙනවා. ජීවිතය අනීතයි, මරණය නීතයි මෙහෙම හිතන්න පුළුවන්. ඒ වගේම මේ ජීවිතේ කොච්චර කාලයක් පවතිනවද, කොයි වාසයේ නැති වෙනවද, කොයි විදිහේ අසනීපයකින් මරණය සිදු වෙනවද, කොතෙන්දී මරණය සිදු වෙනවද, මරණින් මත්තේ කොතනට මේ ජීවිතේ නැවත උපදිනවද කියලා විනිශ්චයක් තීරණයක් නැති නිසා මේ ජීවිතය අනීතයි, මරණය නීතයි, මරණය නීතයි කියලා හිතෙනවා, මෙනෙහි කරනවා. ඒ වගේම තවත් දුරට හිතෙනවා මේ ජීවිතයට බොහෝ අනතුරු තියෙනවා. නොයෙක් රෝගාබාධ නිසා මරණය සිදු වෙනවා. නොයෙක් අවි ආයුධ නිසා මරණය සිදු වෙනවා. ගින්න නිසා, ජලය නිසා, වසවිස නිසා, අවි ආයුධ නිසා, මේ ආදී විපත් නිසා, සතුන් දෂ්ට කිරීම නිසා, මේ ආදී හේතු රාශියකින් මරණය සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා ජීවිතය අනීතයි, මරණය නීතයි. ඉහළට ගත්ත හුස්ම පහළට හෙලන්න ඉස්සර මරණය සිදු වෙන්න පුළුවන්. පහළ හෙළ හුස්ම නැවත ගන්න ඉස්සර මරණය සිදු වෙන්න පුළුවන්. ඒ වාගේ චිත්තක්ෂණයකින් මේ ජීවිතේ මරණයට පත් වෙන්න පුළුවන්. එනිසා ජීවිතය අනීතයි, මරණය නීතයි මේ ක්‍රමයට විසුද්ධි මාර්ගය හඳුන්වනවා. ඉතින් මේ විසුද්ධි මාර්ගයේ දක්වලා තියෙන ක්‍රමය එහෙම දිගට තිබුණත්. කෙටි කෙටියෙන් මේක මරණය වශයෙන් මෙනෙහි කරන්න පුළුවන්. මරණය මෙනෙහි කිරීමෙන් අපට පුළුවන්කම තියෙනවා උපචාර ධ්‍යානය කියන අර ප්‍රථම ධ්‍යානයට සමීප ධ්‍යානයක් උපදවන්න පුළුවන්. නීවරණ යටපත් වූ ධ්‍යානයක් උපදවන්න පුළුවන්. එක එකක් ගානේ එක එක වචනයක් ගානේ උපචාර සමාධි උපදවන්න පුළුවන්. ඒ උපචාර සමාධියත් අර ප්‍රථම ධ්‍යානයට බොහෝම ආසන්නයි. ඒ හා සමාන ආනිසංස ලැබෙනවා. ඒක වැඩුව අයටත් අර වගේම 11 මහා ආනිසංස ලැබෙනවා. සුවසේ නින්ද යනවා, සුවසේ අවදි වෙනවා, නපුරු සීන නොපෙනී යනවා, දෙවියන්ට ප්‍රිය වෙනවා, මනුෂ්‍යයන්ට ප්‍රිය වෙනවා, දෙවියන්ගේ ආරක්ෂාව ලැබෙනවා. ඒ වගේම වසවිස අවිජ්ජා ආදී විපත්ති වළකිනවා, මුහුණේ වර්ණය පැහැපත් වෙනවා, සිතේ සමාධිය වැඩෙනවා, මරණාසන්න මොහොතේ මහා සිහිනුවණින් ඉඳ ලැබෙනවා, මරණින් මත්තේ සුගතිගාමී වෙනවා. ඒ වගේම ජීවිතයේ අනිත්‍යත්වය වැටහෙන නිසා කිසි දෙයක කල් දන්නේ නෑ. මං භාවනා කිරීමවත් සිල් සමාදන්ව රැකීම ගැනවත් ආගමානුකූලව කටයුතු කිරීම කල් දාන්නේ නෑ. අප්‍රමාද ගුණය වැඩෙනවා. එතකොට මේ කියන මුලින් සඳහන් වූ බුද්ධානුස්සතිය, ඊළඟට අද සඳහන් කළ මෛත්‍රිය, පටික්කුල මනසිකාර අසුභ භාවනාව, මරණානුස්සතිය කියන මේ හතරට කියනවා ආරක්ෂක භාවනා, චතුරාරක්ෂා භාවනා කියලා. මක් නිසාද මේකට චතුරාරක්ෂා කියන්නේ? අර බෝධිසත්වයන් වහන්සේ උපන්දා පටන් සතරවරම් දෙවියන් හතර දිසාවේ ආරක්ෂා ගත්තා වගේ භාවනා කරන නැත්නම් ජීවිතයේ දහමෙන් පවත්වන අයට ආරක්ෂා හතරක් තියෙන්න ඕන. මොකද්ද පළවෙනි ආරක්ෂාව? බුදු ගුණ ආරක්ෂාව. බුදු ගුණෙන් තමන්ගේ සිතේ ශ්‍රද්ධාව ශක්තිමත් වෙනවා. ශ්‍රද්ධා ඉන්ද්‍රිය ශ්‍රද්ධා බලය බවට පත් වෙනවා. එනිසා මේ කරන ප්‍රතිපත්ති වල ආනිශංස ලැබුණා හෝ නොලැබුණා හෝ කලකිරෙන්නේ නැතුව ඒක දිගට පවත්වා ගන්න ශක්තිය ලැබෙනවා. ඒක එක ආරක්ෂාවක්. සිත ආරක්ෂා වෙනවා. මෛත්‍රී භාවනා ප්‍රගුණ කිරීම නිසා බාහිර උපද්‍රවයන්ගෙන් ජීවිතය ආරක්ෂා වෙනවා. සොර සතුන්ගෙන්, සතුන් සර්පයන්ගෙන්, වෙනත් වෙනත් හේතු නිසා පිටින් එන කරදර බොහෝ සෙයින් මඟ ඇරෙනවා. මෛත්‍රී වඩන්නාට අනතුරු වළකිනවා. මේ නිසා ඒක විශේෂ ආරක්ෂාවක්. ඊළඟට අසුභ භාවනා වැඩි වීම නිසා මේ දුටු දුටු දේ ගැන තියෙන සිදුවෙන ඇලීම් ස්වභාවය මේ දුර වෙලා අර කිසි දෙයක් සුභ වශයෙන් නොගෙන ඒ සම්බන්ධව ඇලීමෙන් තොරව තමන්ගේ සිත ආරක්ෂා වෙනවා. භාවනා වශයෙන් මරණානුස්සතිය වැඩි වීම නිසා තමන් කිසිම දෙයක ප්‍රමාදයක් ඇති කරන්නේ කළ යුතු දේ ඒ ඒ වෙලාවටම කරලා තමන් හිත නිදහස් කරගන්නවා. මේ තරමට ආරක්ෂක භාවනා හතරක් තමයි මේ චතුරාර්යක නමින් හඳුන්වන්නේ. මේ එක එක භාවනාවක් එදිනෙදාම තමන්ට ආනිසංස ගෙන දෙනවා. මේ භාවනා මනවින් වැඩි දියුණු කිරීම නිසා තමන්ට එදිනෙදාම අර මුලින් සඳහන් කළ ආනිසංස ගලාගෙන එන්න පටන් ගන්නවා. මනුෂ්‍යයන්ට ප්‍රිය වීම, අමනුෂ්‍යයන්ට ප්‍රිය වීම ආදී මේවා අපට අවශ්‍යයි. මක් නිසාද අපි ලෝකේ ජීවත් වෙන බැවින් කාගෙන්වත් අපට පීඩාවක් නොමැතිව කාගෙත් හිතට සැනසීමක් විදියට ජීවත් වෙන්න වාසනාව ලැබෙනවා මේ භාවනා මනසිකාර්ය පුරුදු කිරීමෙන්. එනිසා මේක බෞද්ධ වූද අබෞද්ධ වූද ඕනෑම කෙනෙකුට වැඩිමේ ප්‍රයෝජන ලැබෙනවා. මේ නිසා අපි මේ භාවනා ක්‍රම ස්වල්ප වශයෙන් හරි ප්‍රගුණ කර ගැනීමට බලාපොරොත්තු වීම ඉතා සුදුසුයි කියලා අපි මෛත්‍රියෙන් මතක් කරනවා..